Welcome back to another video guys. ඉතින් මේ අද රෑ වෙලා තමයි වීඩියෝ එක කරන්නේ. ඉතින් අද මම පොඩි වෙනස් වීඩියෝ එකක් තමයි කරන්න හදන්නේ. මේ සින්දුව රියැක්ට් කරන්න යන්නේ. මෙන්න මේක. හරිද? දැනට දාලා අවුරුදු 10ක් වෙනවා. හරිද? අවුරුදු 10ක් වෙනවා. වීව්ස් 3,24,000ක් ගිහින් තියෙනවා. අහස කියන YouTube channel එකෙන් දාලා තියෙන අග්‍රහරවත් සංගීතය. මේක තමයි මං ඉස්සල්ලාම ආපු රැප් එක, රැප් එකට කියලා මේක ඇහුවා ඉස්සල්ලාම. ඉතින් අපි බලමු විනාඩි 7ක් තියෙනවා නේ. ඉතින් බලමු වීඩියෝ එක. මේක දැන් අහන්නෙත් අවුරුදු ගානකට පස්සේ. අහස අග්‍රහරවත් සංගීතය. අඩෝ මේක බලද්දි මේ ඉස්සර කාලේ මතක් වෙනවා. දැන් මේ සෙට් එක එහෙම ලොකුවට නෑ නේ. ඒ කියන්නේ කට්ටිය නේ දැන් එච්චර. මරනවා වචන විරුෂව ක්‍රෝධය කුහකම් මාන්නය අපි ළඟ නෑ මචං හොයන්නෙම සෘෂ්ටිය නමින් අපි අහස ගණය අපේ දේව ගේ අඩෝ අඩෝ ඉස්සර මේ සින්දු මැරුවා බං. සිරාවටම. වැඩක් නෑ කියලා. අර පොඩි ෆෝන් වලින් බලන්නේ. ඉස්සර මේ මෙහෙම YouTube මහ ලොකුවට YouTube තිබ්බෙත් නෑ ඉතින්. අර සිරාවටම නෑ. වැඩක් නෑ. ඉස්සර කාලේ මතක් කරන දැන් මේක බලන්න. නම් උඹලට රැප් වල පහස රැප් බැමි පවුරු බාධක බිඳගෙන පර රැප් වලලු අතින් අපේ දරාගෙන ප්‍රකම්පන කරයි අපේ හඬ නින්නාද මැද උඹලගේ මද මලනික විලාප හයන්න අග්‍ර හයන්න හරවත් සන් සංගීතය වදන් අපේ බලවත් හඬ අපේ සරණ උඹ මට බය නම් දැන් ඉතින් 119 අමතපන් නරුම කම බෙදින අරුම බල රැගෙන තරුණ පරපුරට අමර පද බෙදෙන අර ටී-ෂර්ට් එක ගහලා තියෙන්නේ මොකද්ද මරනවා වචන නේ. කොත්තුව කියලා ගහලා බලහන් ඉස්සර ඉතින් අර ලොකුවට මේ ඩිසයින් අනම් මොනවලුත් නෑනේ ඉතින් අර ඉස්සර මේ ලොකු තාක්ෂණෙත් එහෙම ලොකුවට තිබ්බේ නෑනේ. මේ පාට්ට මේ මං වැඩක් නෑ මගේ යාළුවොත් එක්ක ඉස්සර කතා කරන්න හිතෙන්නේ නෑ මතක් වෙන දුක හිතෙනවා ඉස්සර කාලේ මතක් වෙද්දි. උඹලගේ කනට සියවසේ රස දෙන ලාංකික දනහට අසනව පරපුර මේ අපේ ඇරඹුම සත සංග්‍රාම සැඩ රැප් වර්ෂාව රොක් ගෙන් මිතුරට නෑ මව බෑම අතුරුදන් කරනවා මච සතුරව මේ 270 වගේ අස්යාත්‍රාව කැලිකාර කල්ලියේ වෙල්ලිකාර චරිතයේ කොත්තුව අහසට කොළඹ 15න් අදි පටන් ගන්නේ රැප් ඉතිහාසේ පෙරලියගෙන එන්නේ හෙළ රැප් ඒ මේ පොර නම් මේ සින්දුවෙන් පස්සේ හම්බුනේම නෑ නේ. පායන තරු වැඩි නෑ හය දෙනයින් දිදුලන හුල මැද අගහරවත් රසවත් සංගීතෙට ගෙන එන්නේ නව අරුතක් බන නෑ අපි ළඟ කරන්නේ පෙරලිය ලියන්නට හෙට පිටු දස දහසක් හෙළ බස මව් බස සිංහල කම රැකගෙන පෙරමුණ අඳුරට අවසර අග්‍රහරවත් සංගීතය ඇරඹිය මේ සිංහල හඬ ලොව පුර රැව්දිය අද මං රැප් කථිකයෙක් අඩෝ පට්ට බං. සංදේශ ලියපන් දවසක මම ගැන වරදිනකොට අත හිත මං ඉස්සර ආසම කෑල්ල මේක. මේකේ. ඔබ සැම සිහින තුල කිමිදෙන වචන වල සැරගන්න ලෝට තරුවක් වෙන්න ජාතිවාද දුරලන්න ආස තරුවක් වෙන්න ලෝට එළියක් දෙන්න සිංහල කම රැක ගන්න වචන පද ගලපන්න උයින් මම දැනගන්න රැප් තුමා මම වෙන්න අතින් අත වැද ගන්න හෙළ වදන් අහගන්න අපේ කම දැනගන්න අපේ කම විඳ ගන්න ආ. අහස දැන් වහින්න යන්නේ රළු සැර වදන් එක්ක වහින්න යන්නේ අඩෝ. පට්ට බං. අපි අහස අපි අහස අකමැති උන්ට නහින්ද වෙන්නේ. රැප් පුරුදු එකේ නේ. ඉස්සර බලන් කෙට්ටු. රැවුලත් කපලා. R A Y rude boy රේ මමයි. අහසින් වැහෙන වදන් ගැබ්බරයි හරය අන්තර්ගතය නිර්මලයි පදවැල් පෙළ ගැස්වෙන හැටි අරුමයි අහසින් පොළොවට හරියටම හය දෙනයි බණ දෙදි වදන් අපේ තරුණ කටවල් නිව ඉරිසියාවේ බෙලහින ගිනි දැල් රැප් වපුරුවන් පුර නගර නියම් ගම් එක් පව් නදට අහසටත් දික් කරන් කිරව හර බර දෙන්නේ අපේ වදන් තමයි අහසයි අපේ වදන් විශේෂයි උත්කෘෂ්ටයි මවලා දෙන වදන් මම ඇස් ගස්සයි දැඩි හිටියවුවොත් ඉරි හම්බෙන බස හතිකයි රස හයකින් ඔබේ කන ළමන් දිනවයි රසයයි මදහසයි ආදරයයි නොଏ කැටයම් සිරාවට ඉස්සර කාලේ මතක් වෙනවා. රස බස මිස ඉස්සර කාලෙත් අපි මේ වගේ කැප් දාගෙන එන සීන් එකේ හිටියේ. මරු ඉතින්. රස විස නැති රැප්මයි හෙළ රැප්. ලෝකෙට හෙට පායන ගරු. රැප් අරිෂ්ඨ රත් කර මිරිකා පෙරු. නිරතක වෙන්නේ නැත හීන ඇති තරු. රූඩ් බොයි රේ මමයි රැප් මැවුම්කරු. හලහල විස අග සංගීතය සය දන කලඹන රැප් පද පදනම බාධාකාරී ප්‍රවේශ ඝෝෂාකාර ගී නාද අප්‍රාණ ජීවිත හිස් මොළ. මේකේ මේ අහස දෙක කියලා එක්කුත් ආවා. ඒකත් ටික කාලයක් දැන් ඇවිල්ලා. මේක තමයි වුණාට මේකට ගහන්න සින්දුවක් නෑ. ඉතින් මරු සිරාවටම අර සුපිරි. බාධක අහසෙන රේටර් දෙන වදන් කැරකිලා යන වගේ මෝටර් එක් වේ යන අහසට විඳින්න රැප් රස අහපන් අපේ හඬ කරන්න තරඟය ගලපපන් අක්ෂර බලපන් හෝඩිය නෑනේ මචං නැවතුම අහසට සමතර ගොන්නට හොඳ හොඳ සෙල්ලම් එලි වෙන්න ජාමෙට එපා බොරු සල්ලම් රජයන අහසට නානාර්ථ අදහස් මිශ්‍ර රැප් බස් අර්ථ නොදා දුර්වල තොපි කට වහපන් හුරතල් වදන් පිට වුනේ නෑ කටින් අන්තරාය වදන් පිට වෙයි අහස් කටින් රැප් තන තුරු නම ඕනේ නෑ බොරුවට තීන්දු తీරන සංවාද ඕනේ නෑ අහසට ඕනේ නෑ ලොකු 18 වන්නම් උඹලගේ කැටයම් එපා බොරු සන්නම් එලිවෙට ගලපා බෙදලම දෙන්න අයන්න හයන්න සයන්න රන්වන් කියන දේ කෙලින් නෑ හැංගි මුත්තන් ගෙදර ගිහින් කරපන් අල්ලන් සෙල්ලම්. දැන් ප්‍රසාර් කේජී දෙන්නේ. එකෙන් කිව්වේ නෑ නේ. එකෙන් කියලා පොඩ්ඩක් දෙන්න. අපි අහස අකමැති උන්ට නහින්ද වෙන්නේ. කටුකොළ සටහන් අතරින් ගැලපුණ මගේ රැප් දැක්කම බැරි උන් වැළපුණ අහසට එකෙන් එකෙන් මම ගැලපුණ අහස පහස රස රහස දැන් ඇරඹුණ කළු කළොත් අහස වහින්න වගේ රළු වුණොත් කළු කෙලොත් රහස දැනන් වගේ ලං වුණා කළු සුදු වෙනස පැහැදිලිව දිස් වුණා මගේ රැප් ඉරු වගේ එළිය දෙයි කවදත් සමහර නගිනවා සිරිපාදේ අහසට යන්න කියලා හිතලා කොච්චර දුරට නැග්ගත් තාමත් පොළොවේම ඉන්නේ උඹලා බලපන් හරියට උඹේ මීටරේ වැඩ කරනවද කියලා රැප් තේරෙන්නේ නැති උන්ගේ ඇස්වල කඳුළු පිරිලා මාර සතුටුයි ලංකාවේ දැන් රැප් කොල්ලෝ පිරිලා සමහරු දැන දැනම හිත රිද්දනවා හිතලා බලපන් අග්‍රහරවත් සංගීතය අහසේ යයි කියලා දැනගනින් මග දසල උඹම ගැලපුම හොයලා රංජු කුලියේ ඉපදිලා හැදිලා වැඩිලා සමාජ ගැඹුරට වැටිලා තැලිලා ටැබ්ලට් කේජී ගහලා ගහලා වදින්නේ නෑ මගේ දැන් වදින තැන් ගෙවිලා අහසින් රස රහසින් පහසින් ඊළඟට එන්නේ ප්‍රසාර් කේජී. මාර රස්නෙන් දෑසින් හිරු රශ්මිය විඳිමින් අයින් වෙලා ඉතින් පාරෙන් යාළු මේ ඉන්නේ එකෙන්. සමා වෙන්න වරදක් වූවා නම් මගේ සමාව ඉල්ලලා පටන් ගන්නෙ උඹලගෙන් දූතයා ආවේ අහසෙන් ගලව ගන්න දුකෙන්. BBR කියලා දාන් ඉන්නේ මාලේ මේ බ්ලින්ග් බ්ලින්ග්ස් රෙකෝඩින් කියලා කියන්නේ පොර. Rude boy Bruno win කොත්තුවා එකෙන් අහස අග්‍රහරවත් සංගීතය මනස පිරිසිදු අපි ළඟ නෑ කාට රහස වදන් අපේ අනන්තය වෙනස ඇහුවම ඇඬෙන්නේ තනිය හැට දිනි දාලා මම රැප් ආලෝකය විදිනවා නම් රිදිලා නම් මොළ ගෙඩිය අයිස් වගේ මිදිලා නම් විහිදලා රැප් රස්නෙන් උඹලව ගලවා මං දිනි දානම් ළඟට එන්න එපා නේ හැදිලා නම් කිලෝ ගණන් දැන් වැටෙනවා අහසින් වදන් හැමෝම කරගත්තා නම් හොඳයි කම් පදන් නැත්තම් වැටෙන වදන් නෑ උඹලගේ කන් මිදන් හරි අරින්න මහ දන්නේ නෑ ඉදි සිංහයෝ නිදන් මම අහසින් නම් රැප් ලියන්නේ එලට අද දවසේ නම් ජාති රැප් ඒ පෙළට අහම්බ සින්දු අහස කැමති අයට මලට ගහමුද කාඩ් එන ලෑස්තියෙන් නිලට මේක වෙනස් වෙන ලෝකේ කලින් කලට දැන් රැප් සංගීතය නැගලා යන්නේ සැරට කවුරු හරි අකමැති නම් වරෙන් ගේමට ගහමුද කැරම් එහෙනම් දාන්න උඹ පිහිලට පිහිලට. අඩෝ පට්ට බං කොත්තුවා. කට්ටිය ඉන්න සිරාවට මේ එකෙන් ඉස්සර කාලේ මතක් කරනවා. මොකද මේ ඉස්සර පොඩි කාලේ මැරුවා රැප් අහලා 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 මේකම ආයෙ එකම අහනවා. තව ඉස්සර ආපු සෙට් එකම අහන්නේ. ඉතින් මේ ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මට කියන්න ඕනේ මේ මම මෙතන රියැක්ෂන් වීඩියෝ තමයි කරන්නේ. සින්දු වලට කියනවා කරනවා, රැප් වලට කරනවා, කොමඩි වලට කරනවා, කී කී වලට කරනවා. ඉතින් මේ මම දැන් සින්දු එකට කරත් රැප් එකට කරත් මම ඒවා ගැන එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. දැන් රැප් එක මේක ගැන කරත් මම ලොකු දන්නේ නෑ මොකක්වත්. මම නිකන් ෆෑන් කෙනෙක්. මගේ මේ රියැක්ෂන් එක තමයි ඉතින් කරන්නේ. හරි ඉතින් මේ ආයෙත්.